ගයිස් අද අපි යන්නේ හොල්මන් තියෙන දොළක් බලන්න. දැන් මේ මූත් එක්ක අපි බයික් එකෙන් යන්නේ. මුගේ හොඳ ඩ්‍රයිවිං බලමු අපි මේ වීඩියෝ එකේදී. අම්බෝ කිලෝමීටර් දෙක තුනක් දුරයි. ඉතින් කිලෝමීටර් දෙකක් වගේ පයින් ගිහිල්ලා තා පොඩ්ඩක් බයික් එකෙනුත් යන්න තියෙනවා. අපි යන් ඉස්සෙල්ලා බයික් එකෙන් තමයි ඉස්සෙල්ලාම යන්න තියෙන්නේ. ඊට පස්සේ මගින් බයික් එක දාලා අපි යනවා පයින්. මට සියලු පැටල ගැලවුණා. දැන් අපි කිලෝමීටරයක් විතර ඇවිල්ලා ඉන්නේ. පොඩ්ඩක් වුණා. අපි මේ තෙල් ගහගෙන ස්ටාර්ට් කරගත්තා. පුදුම කැලයකින් යන්න තියෙන්නේ. තා පොඩි දුරයි තියෙන්නේ. අපි ඒ දුර ගිහිල්ලා එන්න. අම්බෝ යම්බෝ. අම්මෝ බං. මේ කොහමද නියම ඩ්‍රයිවිං එකක් යමුගේ. අම්බෝ බං යමන් ටක් ගාලා. දැන් ගායිස් රෑ වේගෙන එන්නේ. ඒක හින්දා අපි ටක් ගාලා යන්. හරි අම්බෝ ඔන්න ගායිස් අපි ස්පොට් එකට ආවා. දැන් ගායිස් මායිමුයි දැන්. පයින් යන ටිකේ තමයි අපි ඉන්නේ. දැන් එන්න කැලයක යන්නේ. බයික් එක නවත්තලා ලොක් එකකුත් දාලා ආවා. පේනවනේ කැලය. හරි කැලයක් තියෙනවා. කැලයක් තියෙනවා ගායිස්. අයියෝ. ඔන්න ගායිස් අපි අන්තිමේදී දොළ ළඟට ආවා. ඒ තියෙන්නේ පේනවා ඇතිනේ. මේ ඇනිකට් එකෙන් මාරු වෙලා ඇනිකට් දෙකක් අපිට පහු කරන්න තියෙනවා. අපි දැන් එක ඇනිකට් එකක් පහු කරන් ආවේ. ගායිස් දැන් අපි ගායිස් මේක පට්ටම හොඳ ස්පොට් එකක්. මීට පොඩ්ඩක් ඉස්සරහින් තමයි අපි ටිකක් දුර ගිහින් එන්න වෙනවා. නෑ, මේ ටිකට එමු. පේනවා ඇති. මෝ බං, වේල් වලින් යන්න තියෙන්නේ. මාමේ අර හොල්මන් දොළක් තියෙනවා කියන්නේ කොයි පාරේද? මෙහෙට ගිහිල්ලා ඇනිකට් එක. අයියෝ ගායිස් අපිට පාර වැරදිලා. ඈ? අපි දැන් ආයිත් යන්න වෙනවා. අයියෝ පාර ගැලහුවේ බං මේ මිනිස්සු. මිනිස්සු හිතන්නේ ඉතින් අපිට පිස්සු කියලා. මේ ගොඩක් කට්ටිය හිතන්නේ නෑ හොල්මන් තියෙන කියලා. ඒතර ඒ වයින් කට කියනවා. කමක් නැහැ පිට ගමකනේ. ගායිස් අපිට දැන් ඉන්න පිට ගමක මාම කෙනෙක් ඇවිල්ලා ඉන්නේ මං පුදුම වුණා අපි හොල්මන් තියෙන දොළක් ගැන ඇහුවම. ඒ මාම දොළක් තියෙන තැන පෙන්නලා තියෙන්නේ. ගායිස් දැන් අපි යන ගමන් ඉන්නේ. අපිට ගේනවා එක නැන්ද කෙනෙකුත් අර පැත්තේ ඉඳන් එනවා. නැන්ද කෙනෙක් නෙමෙයි ගායිස්, ඒ අක්කා කෙනෙක්. ආ අක්කා දුවනවා. දොළක් තියෙන කියන්නේ කොහෙද? අර මේ දිගේ හොල්මන් දොළක්ද කොහෙද මොකද්ද තියෙනවනේ? ආ හරි අපි යමු ගායිස්. අයියෝ ආයිත් අපිට කැලේ පහු කරන්න වෙනවා. බයික් එකේ නෙමෙයි. ගායිස් චුටක් චුටක් කරන්න චේතනා කියලා අපි වැඩේ පටන් ගන්නවා. අපි ඇයි බයික් එකේ තියෙන තැනටම ආවා. අපිට පාර වැරදිලා බයික් එකේ තියෙන තැනම තමයි ස්පොට් එක තියෙන්නේ. අපි දැන් ඔව් ඔය කට්ටියට පේනවා ඇති අපි දැන් මෙන්න යනවා. මේ ක්‍රමය ගායිස් ස්පොට් එක ගන්න අතන තියෙන ඇයි සුපිරි ස්පොට් එක මේක නම්. පේනවා ඇති. සුපිරි. ගායිස් අපිට වලං කෑල්ලක් වගේ එන්න. යකෝ අපි ආවේ ඕවා හිමින් ඉන්න නේ මේ මෙතන හොල්මන් ටිකට බලන්න පොඩ්ඩක්. බලපන්. නෑ නෑ බය වෙන්න එපා පොඩ්ඩක් මෙහාට ඇවිල්ලා ඉන්න. ගායිස් බය වෙන්න එපා ඒක. අපි අපි ටිකක් හිතමු සතෙක් කියලා පොඩ්ඩක්. අපි දැන් ඉස්සරහට ටිකක් යමු. ගායිස් අපිට ලොකු සද්දයක් ඇහුණා. කමක් නෑ ඒ පැයක් විතර අපි මේකේ ඉන්න ආවේ. බලමු වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. බලමු. ගායිස් අපි දැන් යන ගමන් ඉන්නේ. අර ඔතන එහාට යන්න ඕනේ නේද හරි? බලමු බං. ඔය පේනවනේ දොළද. උනා බාටය. අඩෝ ඒ මෙතන එකේ සද්ද එනවා. ඒක ඒක සද්ද එනවා බං. ගනි! ගායිස් අපිට එක එක ගල් ශබ්ද ඇහෙනවා. අපි දැන් අර කියනවා ඒ අල්ලගෙන කැමරා එක. ගායිස් ගායිස් අපි ටක් ගාලා යමු මෙතන. ඒ භයානකයි. අපි තනියෙන් ආවේ. අර අංකල් ලත් දැන් ගියා. ගායිස් මේකෙන් යමු මේකෙන් යමු මේකෙන් යමු මේකෙන් යමු..